සියලු දෙනාම අයබෝන් කියලා පිළිගන්න මගේ YouTube channel එකට. ඔය අතරමකුත් මම අද මේ video series එක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ online money. එහෙමත් නැත්නම් අන්තර්ජාල මුදල් උපයන අවස්ථාව ගැන. අතරම අන්තර්ජාලයේ මුදල් online money ගැන කතා කරද්දී ලංකාව ඇතුළත ඒ වගේම ලංකාවෙන් පිට, ඒ කියන්නේ international කියලා අපි කතා කරන්නේ. අන්න ඒත් අවස්ථා දෙකෙන් පවතින website වලින් මුදල් උපයන හැටි ගැන මම මේ video series එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මුලින්ම මම බලාපොරොත්තු වෙන ඊළඟ වීඩියෝ එක ලංකාව ඇතුළත මුදල් උපයන්න පුළුවන් ලේසිම, ඒ කියන්නේ පහසුවෙන් මුදල් උපයන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන ඔයාලට කියලා දෙන්න. ඒ වගේම අන්තර්ජාතික වශයෙන් තියෙන වෙබ්සයිට්, ඒ කියන්නේ වෙනත් රටවල් වලින් ස්පොන්සර් කරන වෙබ්සයිට් ගැනත් මම බලාපොරොත්තු වෙනවා ඉතින් එහාට වීඩියෝ වල සාකච්ඡා කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. සිළු දිනාටම ජය වේවා. මේ වගේ වීඩියෝ දිගට බලන්න කැමති නම් वीडियो के लाइक करला और आगे आधार से पहले कमेंट का करिए दान वीडियो पास से चैनल के सब्सक्राइब करला बेल आइकन ने क्लिक करला दिया गया इतने कोटे ममदान में वाके वीडियो वाले नोटिफिकेशन और आगे फोन ने कटे ये ने करने पहुंचे ने पुलवा जय वेवा।